ආයිබෝන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙන්න ආවා මගේ අලුත් පාඩමක් අරන් ලස්සන තැනකත් ඉඳන්. ඉතින් ඔන්න මුලින්ම කියන්න ඕනේ මගේ මේ පාඩම් මාලාවට අද මුලින්ම කෙනෙක් එකතු වෙනවා මොකද්ද කරන්න ඕනේ? මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට යන්න. මුල්ම පාඩමේ ඉඳලා හරි පිළිවෙලට බලන් එන්න ඕනේ. තේරුණා නේද? ඉතින් ඕක මම මතක් කරේ මගේ අද එකතු වෙන අලුත් යාළුවන්ට. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතනය ගෙදරින් ඉඳන් උගන්වන්න පුළුවන් මගේ නංගි රොවිනි සචිත්‍ර කරන Real Start Kids කියන YouTube channel එකට ගියොත් යන්නේ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදරින් ඉඳන් ඉංග්‍රීසි කතනය උගන්වන්න පුළුවන්. ඉතින් එහෙනම් දැන් අපිට බලන්න පුළුවන් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුන කියලා. ඉතින් පොඩි දෙයක් කියන්න ඕනේ. ඉතින් අද මම මේ වීඩියෝ එක කරන තැන ඉතින් පොඩි සද්ද එනවා. ඉතින් ඒව ගණන් ගන්න එපා. ඉතින් පාඩමට අවධානය හොඳටම යොමු කරන්න ඕනේ. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් ලස්සන වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ කොළඹ හෝටලයක උපන්දින සාදයකට සහභාගී වූ තවත් පුද්ගලයන් 5 දෙනෙකු ශ්‍රී ලංකා පොලිසිය විසින් අත්අඩංගුවට ගත්තා. අරෙස්ට් කරා. ඉතින් මේක මේ පොලිසිය අත්අඩංගුවට ගත්ත කියන එක මම ගොඩාක් තැන්වලදී උගන්වලා තියෙන මේ පොලිසිය අත්අඩංගුවට ගත්ත කියන එක. හැබැයි මේකේ විශේෂ දෙයක් තියෙනවා. මේ කොළඹ හෝටලයක උපන්දින සාදයකට සහභාගී වූ තවත් පුද්ගලයන් 5 දෙනෙක් කියන අදහස. මේක කොහොමද කියන්නේ? හරි ලේසි. බලමු කොහොමද කියන්නේ කියලා. ශ්‍රී ලංකා පොලිසිය arrested අත්අඩංගුවට ගත්තා. arrested 5 more people. 5 more තවත් 5 දෙනෙක් කියන අදහස. 5 more people who had attended අන්න එක ඉගෙන ගන්න සහභාගී වුණ. මේක මේ සහභාගී වෙලා ඉවරයි. සහභාගී වුණ. කොහොමද කියන්නේ? who had attended. හරි. who have attended නෙමෙයි. who had attended a birthday party at a hotel in Colombo. at a hotel in Colombo. ඒ කියන්නේ කොළඹ හෝටලයක කියන අදහස. තේරුණා නේද? at a hotel in Colombo. බලන්න අපෝ එක සැරයක්. Sri Lanka police arrested 5 more people who had attended a birthday party at a hotel in Colombo. ඉතින් මේ දවස්වල ගොඩාක් කතා බහට ලක් වෙන ප්‍රවෘත්ති තමයි නිවුස් තමයි. ඇත්තට මම මේ විදිහට වාක්‍ය විදිහට මගේ යාළුවන්ට උගන්වන්නේ. මේ වලින් ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. තේරුණා නේද? ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බේ මේ who had attended කියන අදහස. සහභාගී වුණ. මේ වෙලා ඉවරයි. සහභාගී වුණ. who had attended a party at a hotel in Colombo. මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා. හරි ලේසි. මේ වගේ වාක්‍ය මම මීට කලින් ඕන තරම් උගන්වලා තියෙනවා. බලමු දෙවෙනි වාක්‍ය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ එන්නත් කිරීමේ වැඩසටහන සම්බන්ධයෙන් නොසැලකිලිමත් ලෙස ප්‍රකාශ කිරීම හේතුවෙන් ඔහු සෞඛ්‍ය අමාත්‍යවරයාව විවේචනය කළේය කියන එක. ඒ කියන්නේ විවේචනය කළා කියන අදහස. ක්‍රිටිසයිස් කරා කියන අදහස. බලමු මේක කොහොමද කියන්නේ කියලා. he criticized. ඔහු විවේචනය කළා. he criticized. මේ ක්‍රිටිසයිස් කරනවා කියන්නේ විවේචනය කරනවා කියන අදහස. he criticized the health minister. සෞඛ්‍ය අමාත්‍යවරයා කියන්නේ කොහොමද? health minister. he criticized the health minister for expressing careless remarks. ඒ කියන්නේ remarks කියන්නේ ප්‍රකාශ කියන අදහස මෙතන. careless නොසැලකිලිමත් කියන අදහස. careless remarks නොසැලකිලිමත් ප්‍රකාශ කියන අදහස. careless remarks regarding the vaccination program. එන්නත් කිරීමේ වැඩසටහන කියන අදහස. regarding the vaccination program. ඒ කියන්නේ එන්නත් කිරීමේ වැඩසටහන සම්බන්ධයෙන්. බලන්න ආපහු එක සැරයක්. he criticized the health minister for expressing careless remarks regarding the vaccination program. මම හිතනවා ඉතින් ඕකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. මේක ඉගෙන ගන්න තිබ්බේ මේ vaccination program එන්නත් කිරීමේ වැඩසටහන. vaccine එක කියන්නේ මොකද්ද? එන්නත. vaccinate කරනවා කියන්නේ එන්නත් කරනවා කියන අදහස. මෙතන තියෙන්නේ vaccination එන්නත් කිරීම කියන අදහස. vaccination program ඒ කියන්නේ එන්නත් කිරීමේ වැඩසටහන කියන අදහස. බලන්න ආපහු මේ criticize කරනවා කියන්නේ විවේචනය කරනවා. he criticized ඒ කියන්නේ ඔහු විවේචනය කළා. the health minister express කරනවා කියන්නේ එයා කියනවා කියන අදහසක් මෙතන ඉන්නේ. expressing careless remarks. careless නොසැලකිලිමත් කියන අදහස. remarks කියන ප්‍රකාශ කියන අදහස. regarding the vaccination program. බලමු තුන්වෙනි වාක්‍ය මොකක්ද කියලා. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ ගොවි ජන සේවා මධ්‍යස්ථානයේ පරිශ්‍රයෙන් පිටත පොහොර බෙදා හැරීම සඳහා ගොවීන්ට ටෝකන් නිකුත් කරන ලදී. මේ ටෝකන් කියන එක මගේ යාළුවෝ දන්නවා. tokens were issued. ඒ කියන්නේ ටෝකන් නිකුත් කළා. tokens were issued. ඉගෙන ගන්න. tokens were issued කාටද? to farmers ලට ගොවීන්ට for the distribution බෙදා හැරීම සඳහා කියන අදහස. for the distribution of fertilizer. මේ පොරවලට කියන්නේ මොකද්ද? fertilizer ඉගෙන ගන්න වචනේ fertilizer. for the distribution of fertilizer. ඒ කියන්නේ fertilizer කියන්නේ මේ පොර
පෝර බෙදා හැරීම සඳහා කියන අදහස. For the distribution of fertilizer outside the premises, outside the premises, outside the premises, outside එළිය කියන අදහස. මේ premises කියන්නේ මොකද්ද? පරිශ්‍රය කියන අදහසනේ. outside the premises ඒ කියන්නේ පරිශ්‍රයෙන් පිටත කියන අදහස. outside the premises of the agrarian services center, services center සේවා මධ්‍යස්ථානය කියන අදහස. agrarian ගොවි ජන agrarian services center කියන්නේ ගොවි ජන සේවා මධ්‍යස්ථානය කියන අදහස. මේක ඉගෙන ගන්න තිබෙන්නේ මොනවද? tokens ඒක දන්නවා. tokens ඒ වගේම token issue කළා කියන්නේ tokens were issued කාටද? to farmers ගොවීන්ට for the distribution of fertilizer ඒ කියන්නේ පෝර බෙදා දීම සඳහා කියන අදහස. for the distribution of fertilizer outside the premises පරිශ්‍රයෙන් පිටත කියන අදහස. outside the premises of the agrarian කියන්නේ ගොවි ජන කියන අදහස. agrarian services center. ඉතින් මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් ඒ වගේම මීට කලින් කියලා දුන්න වාක්‍ය දෙකත් හොඳටම තේරුණා කියලා මගේ යාළුවන්ට මම හිතනවා. ඉතින් මේවල මොකද්ද කරන්න තියෙන්නේ? එකම දේ මේවා ප්‍රැක්ටිස් කරන්න, කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. මේවා හිතේ තියන් නිකන් කට පාඩමින් මේවා කරලා හරියන්නේ නැහැ. මොකද්ද කරන්න ඕනේ? එකම දේ මේවා කට ඇරලා පුළුවන් විදියට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න හැම දෙයක් මුලුවට යන්නේ නැති කියලා. ඉතින් අද පාඩමට හොඳට අවධානයෙන් හිටිය කියලා මම හිතනවා. ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳට මගේ යාළුවෝ ඔළුවේ තියා ගන්න ඕනේ. ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.